පදාගත්ත නුඩ්ස් එක ඇවිත් නැහැ. ඉතින් අපිට වැදුනේ කකුල් දෙක ගන්න. මන්නේ දැන් එළියට. මන්නේ අර මේ අහකට දෙකවස්ථානේ ආවන රජු සීතා දේවීන් වහන්සේ කියලා හංගගෙන හිටපු ස්ථානයක් මේ අහංගල මේක ඉස්සේ. මලා ගමදා දුත්තේ. උඩ ගමව දාලා යන්න ඉන්න බල ක්‍රොස් වෙලා. මගේ ඉන්න ගොඩල් මේ හැර ඉඳි අයින් කරනවා. කොහෙද ඉන්නේ? මේ දින්න බඩු. මගෙත් ඉන්න. කම වෙලාව කියන්නේ බෑ අවල් වෙලාව කියලා ඉතී කල පාන්දර 3 වෙනකල් බලාගෙන ඉන්න ආසතිය. ලොකු ඉල්ලක් එනවා. එක වතාවේ වැටිනි ටික රැයකට එක වතාවක්. ඒකලක් තියෙනවා බලන්න. Good morning. ඔන්න අපි මේ යන්න හදන්නේ ට්‍රිප් එකක්. කට්ටිය ඔන්න අද 5 දෙනා ඉන්නේ. යහංගල යන්න හදන්නේ නේ. යහංගලට යන්න හදන්නේ. මේ දැන් ඉන්න උඩුතර පාලම ගාව. වෙලාව උදේ 10ට විතර ඇති. එනවා කියපු ගොඩක් එවුන් ආවේ නෑ අද. මේ පොලුකාරයෝ ඉන්නේ අපි 5 දෙනා විතරයි ඔන්න අද මේ සෙට් උනේ. 5 දෙනාට සෙට් වෙලා ඉතින් යහංගල යන්න හදන්නේ. මගදී හම්බ වෙනවා. යා. සිං එකේ ඉන්න ඇවිල්ලා. පොල් ඔන්න බඩු ටික ගන්නවා. කෝපියක් ගාමු කෝපියක් ගාමුනේ කෝපියක් ගාමුනේ නූඩල්ස් පැකට් දෙකක් ගත්තා මේක වදිනේ කෝපියක් ගන්නවා ඕක ගන්න බිස්කට් එකකුත් ගන්න ඕනේ ඔව් බිස්කට් එකක් ගන්න ඕනේ මේකක් ඇදිනේ මේක දාවන්න කියලා මේකට වඩා මේ ටී බෑග් එක හොඳ නැද්ද ටී බෑග් ටී බෑග් එකක් ගනි ලේසි නේද පාංගෙට දෙවෙන්නම පාංගෙට 320යි මං ඔව් පාංගෙට 320යි විශේෂත්වයක් තියෙනවද දන්නේ නැහැ බලමු ගිහින් කාලා තමයි බලන්න වෙන්නේ මේ මොන පාන්ද කියලා දන්නේ මං ඔය තියෙන ඔක්කොම දාලා තියෙනවද දන්නේ නැහැ අපේ 108 පාංගෙ මෙච්චර විතර ඇති බං ඔක්කොම ඒවා තියෙනව නේද ඔන්න මේ කොල්ලෝ ටික මැදමානුවර පව කරලා බඩු ටික ඔක්කොම අරගෙන දැන් උඩුදුම්බරට යන ගමන් ඉන්නේ උඩුදුම්බරට ගිහිල්ලා උඩුදුම්බරින් දාන්න ඕනේ කළුවල පාරේ උඩුදුම්බරින් පල්ලෙහා පාරක් තියෙනවා මේ කළුවලට ඒ පාර තමයි යන්නේ කිලෝමීටර් 7ක් විතර යන්න ඕනේ බං 7ක් විතර යන්න තියෙනවා ඒ පාරේ අන්දරට යන්නේ තව ඔටෝ වගේක් ගන්න තියෙනවා උඩුදුම්බර නතර කරලා ඒ ටිකත් අරගෙන ඉතින් යන්න තමයි ඉන්නේ. එතන යන් කොල්ලෝ. මො යනවා අපේ කොල්ලෝ ටික. අංජන යනවා. එතකොට ඕ දිසාරු සෙට් එක එනවා. අද 5 දෙනා යන්නේ. 5 දෙනා යන්නේ. ඒ වුණාට 8 දෙනෙක් යන්න ලෑස්තිලා හිටියා. මේ එක දේවල් කියලා ඔන්න ආවේ නැහැ. අපි 5 දෙනා විතරයි යන්නේ. කියලා සැලෙන්නේ නැහැ කොල්ලෝ. ඉතින් අපි යනවා 5 දෙනානේ නේ. යවන්. ඔන්න ඉන්නවා යවන්. අද තමයි ආවේ මුලින්ම අපිත් එක්ක ට්‍රිප් එකක් යන්න. අනිත් ට්‍රිප් ඔක්කොම එනවා කියලා ආවේ නැහැ. නිවාඩු නැහැ කියලා. ඉතින් අද ඔන්න කොහමද අල්ලගත්තා ඩයල් එකව. ඉතින් යනවා ඉතින්. 12:54යි 1:1යි. අවල් 1යි වෙලාව. ඉතින් මෙතන ඉඳලා තව කිලෝමීටර් 7ක් 8ක් විතර යන්න දෙනවා කළුවරට යනකම්. අතනින් පල්ලෙහා පාරක් තියෙනවා. ඒ පාර තමයි යන්න ඕනේ. ඉතින් පොරො ටික ගත්ත ගමන් යනවා ඉතින්. මොනවද ගන්නේ වඩේ පැටිස් නෑනේ. කඩයක් තියෙනවා. කඩයක් තියෙන මේ කඩේ ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න කොල්ලෝ ටික මේ උඩුදුම්බර ඉඳලා කළුවරට දාන්න හදන්නේ. ඉතින් මෙතනින් මෙන්න මේ පාර තමයි යන්න ඕනේ. කළුවර පාර. උන් තියෙන බෝඩ් එක කිලෝමීටර් 10ක් යන්න තියෙනවා කියලා තියෙනවා. මේ කළුවරට යන්න ඕනේ දැන්. මෙතන ඉඳලා කිලෝමීටර් 10ක් තියෙනවා යන්න. මේ යන් ගේන ඔන්න කොල්ලෝ ටික මෙතෙන් ඇවිල්ලා බයික් ටික මෙතන ගෙදරක නතර කරලා දැන් කන්ද
නගින්න කියලා හදන්නේ. මෙන්න මෙතනින් උඩට තමයි කන්ද නගින්න තියෙන්නේ. අඩි පාරක් වගේ තියෙන්නේ. ඉතින් පැයකමාරක් විතර යනවා නේ උඩට. ඔව්. කවුද කිව්වේ? අර අයියා කිව්වා පැයකමාරක් විතර යනවා කියලා. එතකොට මේ අපි ඒක අරගෙන කිලෝමීටර් 8ක් උඩට යන්න තමයි තියෙන්නේ දැන්. ඉන්න කොල්ලෝ ටික අපි සුපුණ එනකන් ඉන්නේ. අතිය ඇරයට ගියපින්ද තව වේගෙන් කියන්නේ. ඔව්. මෙතන තියෙනවා පොඩ්ඩක් දැන් ඩුබේ කළා කම්පියුටර් නාන්නේම තනක් තියෙනවා. මෙතනින් එනවා පොඩි ඇලක් වගේ තියෙනවා. පොඩි දියපාරක්. යකෝ ඒක දැන් දෙක මං කොණ්ඩේ හදපෙන්නේ. නානවා නම් ඔන්න නාන්න පුළුවන් මෙතනින්. එහෙනම් කොල්ලෝ ඔන්න අපි ගමන පටන් ගන්න හදන්නේ. අපි එහෙනම් යන් එන උඩට. හිමාලයා වගේ තමයි කොණ්ඩේ. අපේ කොල්ල සෙට් එකේනවා බොහොම අමාරුවෙන් කන්ද නැගගෙන එනවා කට්ටිය. ඔව්. එනවා. සිල් තමයි ඉතින් තව යන්න එහෙම තව භාගයක්වත් නැංගිනේ. දෙවෙනි එක. ඔන්න තියෙනවා යන පාර. අද සිජිමල්ලා ගන්නවා. අද හොඳයි කිව්වනේ. අද හොඳයි නේ. ඔව් නේද. සිජිමල්ලා අරන් ගියනවා මල්ලා උඩ දාගෙනදලා. අපි රැය වෙන්න කලින් යන්න ඕනේ මේකේ. මොකද උඩ පතනේ අලි ඉන්නවා. බොට කඳයා ඉන්නවා. ඉතින් ඒ හින්දා ටික කලින් යන්න ඕනේ. කලින් එන්නම් කියලා හිතුවට දැන් වෙලාව 2යි කාල විතර වෙලා තියෙන්නේ. අපි එන්න හිතන් හිටියේ 12ට විතර. 12ට විතර එන්නම් කියලා හිටියේ. ඒ වුණාට මේ කඩු ටික ගන්නකොට පොඩ්ඩක් වෙලා ගියා. ඒ හින්දා ඔන්න පොඩ්ඩක් පරක් වුණා. කොහොම හරි ඔන්න දෙක වෙනකොට කන්ද නගින තැනට ආවා. එතන ඉඳලා ඔන්න කට්ටිය දැන් කන්ද නගින ගමන් ඉන්නේ. දැන් තව හිම්ම යන්න තියෙනවා. මගට ගිහිල්ලා බලමු විස්තරේ. මේ ගමන තව එහෙම යන්න තියෙනවා. යන් උඩට නේ එහෙනම් දැන් ඇති මහන්සි ඒරියා. යන් එන. මෙතනම තමයි ඉන්න වෙන්නේ හිටියොත්. හර්ෂරාවන පිස්සුද බං මේ යන්න ඕනේ බං තව ඩිප ගන්න තියෙනවා. අඩන්න තියෙනවා. ටෙන්ට් එක ගන්න තියෙනවා. එහෙනම් ඉතින් ඔන්න අපේ ආපු වෙලාව ආයි නම් කියන මොකද්ද බං අර ෆ්ලයින් සීට් නේ බං? ෆ්ලයින් සීට්. ඒව ගිනාවේ නැහැ නේද? ඒව ගිනාවේ නැහැ නේද? අපේ මේ උයනෙක් ළමයා ආවේ නැහැ. උයන ළමයා ආවේ නැහැ. හර්ෂන උයන ළමයාව තියලා ආවේ. ඉතින් මේ අද අලුත් ළමෙක් එක්කන් ආවා. චිකන් හදන්න බලමු අලුත් ළමයාගේ චිකන් කෑම චිකන් එක කොහොමද කියලා බාබා කිව්ව එක. ඉතින් යන් එන උඩට ඔන්න ආයෙත් ගමන පටන් ගත්තා. ඔන්න යහන්ගල පතන හරියටම ඇවිල්ලා තියෙන්නේ දැන්. මේ දුෂ්කර ගමනක් ඉවර කළා. අවසන් කළා ඔන්න කන්ද මුදුනට ආවා. කන්ද මුදුන කියන්නේ මේක ගල මුදුන නෙවෙයි යහන්ගල පතන ඉන්නේ. මේ ඔන්න ඉන්න කොල්ල ටික කලින් ගිහිල්ලා හරිම සීතලයි. ඉතින් මෙන්න තැන. ඒ සුදු පාටද මොකද්ද මම පේන්නේ? ඔන්න කට්ටිය ඉන්නවා. ඉතින් මේ කොච්චර මහන්සියකින්ද ආවේ? අට මහන්සියකින් ආවේ. මහන්සිය කොහෙන් ගියත් දන්නේ නැහැ මෙතෙන් ආවට පස්සේ. මේ බාරයක් තියා. පට්ටම සීතලක් යන්නේ. සීතල සුණක් කමාගෙන යනවා. අපේ අංජන ඉන්නවා මෙතන. මෙතෙන් මේ කොලත්තක් කඩලා මෙතනින් තියලා පොඩි බාරක් වෙලා යන්න ඕනේ. පොඩ්ඩක් අයව මේලා. මෙතන මේ මොකද යහන්ගල කියන්නේ මේ රාවණ රජතුමාත් එක්ක සම්බන්ධ වෙච්ච කතා ගොඩක් තියෙන කන්දක්. ඉතින් මේ පොඩි මේ අර මොනවද ඒවට කියන්නේ? අර පුරාවෘත්ත පොඩි කතා මෙහි තියෙනවා මේ ගලත් එක්ක සම්බන්ධ වෙලා. ඉතින් මේ හින්දා ඔය දේවල් කරලා තමයි යන්නේ. ඔන්න අපි අත්තක් කඩලා දැම්මා. අර මේ මෙයානේ කිව්වේ කවුද? කැලෑ බණ්ඩාර දෙවියෝ. අර බාරේ ගලේ බණ්ඩාර. ගලේ බණ්ඩාර දෙවියන්ගේ අඩවිය තමයි දැන් මේ වෙලාවේ ඉන්නේ. ඉතින් ගල අර හරිය තියෙන්නේ. පෙන්නන්නම් ගිහිල්ලා දැන් පතනට යන්න හදන්නේ. ඉතින් කලාම පොඩ්ඩක් මෙතන නතර වෙලා එතන කොලත්තක් තියලා පොඩ්ඩක් පේ වෙලා වගේ තමයි යන්නේ. මේ අනිත් පාරද? මේ අනිත් පාරද? ඕක කටින් යන පාර පල්ලයට යන පාර. පල්ලයට යන පාර. ඉතල කැම්ප් එක ගන්නද? පල්ලයට යන පාර කියන්නේ? අර අනිත් පැත්තෙන් එනකොට හොයන්නේ. ආරෙන් අනිත් පැත්තෙන් එන පාරනේ. ඔව් මෙන්න මෙහෙන් තමයි අපිට යන්න ඕනේ. මෙන්න මෙහෙන්. ඉතින් පතන මෙතන එහා පැත්තේ තියෙන්නේ යන් එනවා. තව ටික. අකල්ස් වගේ තමයිනේ. පාරවල් දෙක සෙට් වෙන්නේ. පාරවල් දෙක සෙට් වෙන්නේ. අපි
අපි යන් එන. දැන් දිගටම යන්න තියෙන ඊට පස්සේ සීතලයි ලොකු නුග ගහක් තියෙනවා. අපි ඉතින් මේ මම ආපු දෙවෙනි පාර මේක. කලින් පාරක් ඇවිල්ලා අන්න එහා පැත්තේ මේ ගල පාමුල පොට් එකක් තියෙනවා කෑම් කරන්න. ඉතින් එතන තමයි කෑම් කරන්න ඕනේ. ඉතින් ඔන්න යහන් ගල කියන්නේ අන්න අරග. පේනවා ඇති කියලා හිතනවා. අරග තමයි ගල මුදුන. මේ මෙතන අපි අද රෑ ඉඳලා හෙට යන්න තමයි. හෙට ගල මුදුන යන්න කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඔය තියෙන ගල යහන් ගල. ඔන්න ඔය තමයි යහන් ගල. මේ පේන ඔය බෑවුම දිගේ තමයි උඩට නගින්න තින්නේ. මේ ගොඩක් භයානක ගමනක් මේක. උඩට යනවා නම් දැන් නම් යන්න බෑ. ඉතින් මහන්සි මෙතන නතර වෙලා හෙට උදේම යනවා. යා කරගෙන කුණල් වල දී අම්මා නයි මේ දෙන ඔය ඉන්නෝන්න මොකද කරන්නේ මෙතන ඉන්නවද? තව අරේ හරියට කියලා බලන්න. ඔන්න තියනවා යහන් ගල. කට්ටිය තමයිනේ. ඕටික තමයි තියෙන්නේ. කට්ටියක් ඇවිල්ලා ඉන්නවා අපිට කලින්. යහන් ගල ඔන්න තියනවා අලිබෙටි. පේනවා ඇති. නේද? අලිය වෙනවා මේ දෙන්නනේ. පොංගල් දඩාලි. බල පංගුණෙන් දාලා. උඹලගේ කෑවල ඊනල් නම් මරියාව කියනවා. මේ දාඩි කටි. ඉන්න දණක් හොයාගන්න වෙනවා. කට්ටිය ඇවිල්ලා ඔන්න කුඩාරම් ගහලා අපිට කලින් මුදුනට ගිහලා බලමු මේ තනක් තියනවද කියලා නේ. අඩට පොඩ්ඩක් කියලා බලමු. අපිටම දැනක් හදාගෙන අපිටම තනක් කියලා හදාගෙන යන් ඔන්න කට්ටිය යනවා මෙතන. යහන්ගල පතනටම ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ගල පේනවා මෙතනින් නගින්න තියෙන අර තියෙන අර බෑගුම දිගේ උඩට යන්න තියෙන ඕම ගල උඩට යනවා නෝ. ඔව්. එතනින් තමයි නගින්නේ. මේදී මෙතන අර ගලෙන් පැනලා එතනින් ඕන්න ඔය දිගේ ඔය කන්ද මුදුරට යන්න තියෙන්නේ. උඩ පට්ට වල ගත්තේ. පට්ට අමාරුයි. ගමන ඉතින් උඩට යනවා නා. මේ උඩට අනිවාර්යයෙන් යන්න ඕනේ. උඩට ගියරත් වැඩකුත් නැහැ ඉතින්. ඔව්. ඔන්න අපිට කලින් ආපු කට්ටිය මෙතන කැම්ප් කරලා තියෙනවා. මෙතන මේ අපි නන්නේ බුල ගහන්නේ. බොරු කියන්න බා. අපි නම් බුල ගහන්නේ නැහැ. අනේ වලේ යන්න. උඩ තමයි යන්න බෑ. ඔන්න මේ එහා පැත්ත අර යහන්ගල මේ පැත්තේ ඔන්න එහා පැත්ත පේන විදිය. උඩ අපි රෙස් කරලා උඩ පට්ටම නැගලා මචං ආයේ බහින්න කිව්වම රාවි නේද? අයියෝ මේ නෑ මේ උදේ පේනවනේ උදේම තියනවා ඔන්න පිස්සුද පහට විතර පටන් අලිය ඇවිල්ලා මේ අදර අලියෙයිද බා අවුලට පල්ලා ඉන්න මෙතන පස්සේ කට්ටියට බය හිතනවනේ. සරයින්ට බෑගොල්ලෝ කපන්න තියෙනවා. ඉන්දර ගොඩක් ගහන්න ගස්කෝ කොහෙද මං නරදිනවා මේ තියෙන්නේ. අර හරියට අර හරියට මේ ගලක් තියෙනවා මෙතන අපි හැබැයි බලන්න යමු. ප්ලේස් එක කියලා යන්න ඕනේ. පෙන්නන්නම් වට පිටාවම මේ මේ අර වීඩියෝ එකේ අදී මේ පල්ලෙහා ඉන්න මම පතනේ ගොඩක් පල්ලෙහා ඉන්න ඔය අසලක පැත්තෙන් එන පරණ තාලේ ජීවත් වෙන්න හදාගෙන පරණ තාල ජීවත් වෙන්න දන්නේ ඔන්න කොල්ලෝ ගිහිල්ලා දරේම හොයාගෙන එනවා මෙන්න ගිනි මැලේ ගහන්න. අතන උඩ තමයි අද අපි කැම්ප් කරන්නේ කට්ටිය. ඉතින් අර පල්ලෙහා පැත්තේ ඉන්නවා ටෙන්ට් 6ක් විතර ගහගෙන ඉන්නවා කට්ටිය. 6ක් විතර තිබ්බනේ. ටෙන්ට් 6ක් විතර තියෙනවා පල්ලෙහා.
අපිට කලින් සෙට් එකක් ඇවිල්ලා. ඔව් අපි ටිකක් ඊට කට්ටියට පොඩ්ඩක් උඩින් තමයි ටෙන්ට් එක ගහන්න හදන්නේ. මෙතන මේ පතනේ උසම තැන. හතර වටේටම නියමටම පේනවා මෙතෙන් ආයේ. මෙතන කලින් කට්ටියක් උඩරම් ගහලා තියෙනවා වගේ පේනවා. මෙන්න මෙතන තමයි අපි උඩරම් ගහන්නේ. සුපිරිම ප්ලේස් එක. ආය අර පැත්තට පායනවා මේ පැත්තට වහිනවා. ඔන්න මෙතන මේ අපි යහන්ගල පතනේ උඩම තැන උසම තැන මෙතන මේ ටෙන්ට් එක ගහලා තියෙන්නේ දැන්. ඔන්න කොල්ල වැඩ කරනවා. කට්ටිය ඔන්න වැඩ කරන ගමන් ඉන්නේ. අපි අංජන ඉන්නවා. අද අපේ මේ කුක් කවුද? මේ අපි ගෙන්නලා තියෙන්නේ සුපිරිම වැඩක් ආය වෙනද ඇවිල්ලා නැහැ. අද තමයි මුලින්ම ආව අපිත් එක්ක. මේ ආයි අරුව ගේන්න බෑ. ආයි ඕ වනිසේකර. මේ මීට කලින් නම් අපිත් එක්ක ඇවිල්ලා උයන්නේ අපේ වනිසේකර. වනිසේකර අපිට ලොකු පොල්ලක් තිබ්බාද? මේ වනිසේකරයි ගේන්නේ නැහනේ. වනිසේකර ගේන්නේ නැහැ. ඕන වනිසේකර මේක බලනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න පල්ලෙහෙන්. අපිට පේනවනේ. මොන් දැන් තමයි කට්ටිය හවුස් වැඩවල පටන් ගන්න තියෙන්නේ. මේකත් මේ පොඩි පින්නක් යනවා මේ වලාකුළුත් එක මේ ඈ මේ වලාකුළු ඔහොම ඉතින් අරයට යන ඉඳ හොඳයි. පොඩි වයින් ලයින් එකක් තියෙනවා මේ වෙලාවේ. ඔය වයින් සීන් එකකුත් තියෙනවා. රස්සත් ඉතින් මේ වැඩේ අතාරින්නේ නැහැ. බාබකියු එක දාගන්න ඕනේ මෙන්න. ගල්ලඟුරු පත්තු කරනවා. අපේ වැඩේ තමයි ඉතින් අපි මොන දේ වුණත් අපේ වැඩේ අපි කරනවා. අනිවාර්යෙන් මේ රස්ස අඩුවේ කියලා හිතනවා. කරගන්න නැහැ නේ. බාධාක් කරගන්න නැහැ. බැස්සේ හරි බාබකියු එක දානවා. පට්ටම වැස්සකට අහු වුණා. ඇවිල්ලා සුපිරිම වැස්සකට අහු වුණා. ආය වැඩක් නැහැ කතා කරලා පැය උදේ තමයි බලන්න එන්නේ. හෙට උදේ තමයි බලන්න වෙන්නේ. ටෙන්ට් එකේ පේස් එක මාරු කරා. ටේස් එක මාරු කරා ටෙන්ට් එක පිටින්ම උස්සගෙන ආවේ. මේ ගුඩ් මෝනින්. මොන උදේ නැගිටලා කට්ටිය උදේට කන්න කෑම හදන ගමන් ඉන්නේ. ඉතින් ටෙන්ට් එක තිබ්බ ප්ලේස් එක මාරු කරා. ඊයේ රෑ හවස ටෙන්ට් එක ගාව යන්න අතර පේන උඩ කන්දේ. ඉතින් ඊයේ හවස පොඩි වැස්සක් ආවා. පැය දෙකක් තුනක් වැස්ස හින්දා එතන ඉන්න අමාරු නින්දා පල්ලයට ආවා. මේ ගල් තලාවක් තියෙන්නේ මෙතන. මේ කලින් අපිට කලින් අජ්ජලා වගේ කැවිලා හිටියා. යාලත් එක තමයි ඊයේ හිටියේ. ඉතින් අන්න අර පැත්තෙන් ඊට පායනවා ලස්සනට. ඔන්න පෙන්නන්න. හරියටම පේන්නේ නැහැ මීදුම හින්දා. ලස්සන දර්ශනයක් තියෙන පිටිපස්සෙන්. ඉතින් කොහොම තමයි වෙන්නේ. මැගි එක කාලා අපි කන්ද නගිනවද යවන්න? බලමුනේ වැස්සනේ ලිස්සනවනේ. ලිස්සනවනේ. ඉතින් ඊයර වැස්සින්ද පොඩි ලිස්සන ගතියක් තියෙන හින්දා මේ කන්ද නගිනවද නැද්ද කියලා කල්පනා කරේ. බලමු මේ අවුවක් වටේලා වේරුනොත් එහෙම කන්ද නගිනවා. නැත්තම් ඉතින් ආයෙ වෙන දවසක තමයි එන්න වෙන්නේ. දින ගමන් ඉන්නේ. පේනවනේ ඉතින් ගිමර බ්‍රෝ. වැඩ තමයි ඉතින් මෙතෙන් වැඩ තමයි උදේට ආපු ගමන් ගිමර බ්‍රෝ ඉතින් ආපෙලි ඉඳන් වැඩ තමයි. ආපුවම වැඩ තමයි මොනවාට කාලේ ඉන්න ඕන. අංක එක. කෑම පාවා අපි අන්තිම කරන්නේ. මේ ලොම්ලේ ඉන්නවා. අපි අනා කන්ද මුදුනට කොහොම එකසර
එකක් ඇල්ලා එක සෙපක් ඇල්ලලා දෙන්නේ. අපි යනවා අපි ඊයේ මේ කූඩාරම ගහපු තැනට. එතන අපි අතල්ලා ආපු තැනට එතන අපි ගෙනපු බඩු ටික දාලා ආවේ. ඊ අපිට කරදරයක් වුණා එතන. ඒක ඉතින් එන්න කොල්ලෝ. කොල්ලෝ වීඩියෝ ඔව්. එක්තරා බලන් පළයල්ලා පටිය දින්න පුළුවන්. ඊයේ අතන කෑම් කරලා අද උදේම මේ ජාංගල කන්ද නගින්න කියලා තමයි මේ යන්නේ. ඉතින් අපි දෙන්න විතරයි යන්නේ. අනිත් තුන්දෙනා මේ පොඩ මාන්සිය කියලා ගන්න බෑ කියලා කිව්වා. අපි දෙන්න ඕන ඉතින් ආවා. තව සෙට් එකක් කරනවා යාළුවත් එක්ක යන්න. ඉතින් කලින් පාර ඇවිල්ලා මෙන්න මෙතන තමයි අපි කෑම් කරේ. මේ ඇවිල්ලා ගලපාමුලම යන්නත් බැරි වුණා උඩට. මේ පාර ඔන්න යන්න කියලා තමයි හදන්නේ. කැම්ප් එකේ පොඩි සේෆ්ටියක් තියෙනවා. ඔව් සේෆ්ටි එකකුත් තියෙනවා මෙතන කෑම් කරද්දී. ඉස්සනවා. ඔන්න අපි දෙන්න කන්ද නගින ගමන් ඉන්නේ. කුණ්ඩල්ලොත් කනවා. කුණ්ඩල්ලෝ කනවා ඊයස්සේ. කූඩල්ලොන නැති වෙන්නේ නැහැ නේද? ඈ කුණ්ඩල්ලෝ කාගෙන මෙන්න යනවා. පරිස්සමෙන් යන්න ඕන ගමන. මේ හික්වීම තමයි. පේන වෙති යන්න දෙන පාර ඔන්න. මේ ගොඩක් පරිස්සමෙන් යන්න ඕනේ. අනිවාර්යෙන්. ඔන්න ගමනේ තියෙන එකම අමාරු ස්ථානයක් මෙතන. මේ ගහක් එහෙම පල්ලෙන් බහලා යන්න තියෙන්නේ. පරිස්සමෙන් එන්න ඕනේ. පරිස්සම වරේ. හරි. එකපාර අල්ලන්න බා ගහ. දෙල්ලිත් යනවා කොහොම හරි අමාරුවෙන් හරි අනිවාර්යෙන්. ඉතින් මේ වගේ පල්ලම් වලින් නැගගෙන තමයි එන්න තියෙන්නේ. ඉතින් මේ එනවා නම් අනිවාර්යෙන් මේ ගලක් අල්ලන්න කලින් දෙපාරක් අල්ලන්න කලින් දෙපාරක් බලලා දෙපාරක් බලන්න ඕන අනිවාර්යෙන්. මොකද ගල් බුරුල් වෙලා තියෙන්නේ. අපි එද්දිත් හම්බුණානේ. එද්දිත් තැන් කීපකදීම ගල් හම්බුණා අනිවාර්යෙන්. කකුල තියන්න කලින් අත තියන්න කලින් මේ දෙපාරක් විතර අල්ලලා බලලා තමයි එන්න ඕනේ. මේ අපිට කලින් සෙට් එක කරනවා අන්න අර විදිහට උඩට මේ ඉතින් මේ යන ගමන් හම්බෙන ගස් ಜಾති එක විදිහේ ගස් තියෙනවා. මල් ගස් අන්න කට්ටිය යන උඩට අංජනයමයි විතරයි ආවේ. අංජනයමයි විතරයි ආවේ. 5 දෙනෙක් ආවාද අපිත් එක්ක. 5 දෙනාගෙන් තුන් දෙනෙක් පල්ලෙයා. අපි දෙන්න ඉතින් යන්න ඕන කියලා ආවා. ඔන්න යන අතරමඟ තව අයියලා දෙන්නෙක් සිටුණා. අයියලා දෙන්නයි ගමේ අයියයි. ගමේ අයියයි. අපි 5 දෙනෙක් දැන් යනවා උඩට. ඔව්. ඊයරෑ මෙහෙට වැස්සා හයියෙන්. ඒ හින්දා පොඩ්ඩක් මේ දෙමිලා එහෙම තියෙන්නේ. වීඩියෝ කරන්න බෑ අතන වීඩියෝ කරන්නත් අමාරුයි. අමාරුවෙන් හරි වීඩියෝ කරන් ඉන්නේ. අන්දර මේක ගන්න. හොඳයි. එන්න. වීඩියෝ එකනේ ඉතින්. මර පේනවා ඉතින්. අමාරුයි. හරි. කන්ද මුදුන තමයි අර තියෙන්නේ. හරි.
අවුල නැහැ. දැන් තා ටික දුරයි තියෙන ඇත්තරම. නන්ද උඩම තමයි ඉන්නේ උඩ. මුදුරට මැන්න ඕනේ විශේෂයෙන් කියන්න ඕනේ මෙතෙන්ද යහංගලට එන හැමෝම මේ කන්ද මුදුරට යන්නේ නැහැ. කට්ටිය හැමෝම පතන කැම්ප් කරලා එහෙම එතනින් ඉවරයි නේ. යන එක තමයි කරන්නේ. ඉතින් ඔන්න මේ අපි දෙන්නයි ඉතින් මම නැවතුන්නේ නැහැ. මග නතරුන්නේ නැහැ ආයි ගියේ නැහැ. මුදුරට යනවා කියලා හිතාගෙන ආවා. ඕනුනේ ඕනේ. අපි ආවේ යහංගල. ඉතින් ගලේ එන විශේෂ මේ කතා ගොඩක් තියෙනවා. ඊට පස්සේ රාවණ රජතුමාගේ යහන් කපඩාව තිබිලා තියෙන්නේ මේ ගලේ කියලා තමයි කියන්නේ යහන්ගල. ඔන්න විනාඩි 30ක් විතර කන්ද නැංගනේ. විනාඩි 30ක් විතර ආව පල්ලෙහා ඉඳලා ඇවිල්ලා ඔන්න කන්ද මුදුරටම ඇවිල්ලා තින්නේ නේ යහන්ගල. තව චුට්ටක් අතෙන් යන්න ඕනේ. අර අමාරු ටික ඔක්කොම ඇවිල්ලා ඉවරයි. දැන් උඩ තැන්න වගේ තියෙන ප්ලේස් එක. ආ ගමේ අයියා කෙනෙකුත් ආවා. ඔන්න අපි දෙන්න යහන්ගල ගල මුදුනටම තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ. නිකන් පතනක් වගේ තියෙන ගල් තලාවක්. මේ තනිකරම ගල් විතරයි තියෙන්නේ. තමයිනේ. ඔව් ගල් තියෙන්නේ ලස්සනට අර පතනක් වගේ හොඳ ඉඩ තියෙනවා. ඉඩ තියෙනවා හොඳට පතනක් වගේ තියෙනවා. ඉතින් කැම්ප් කරනවා නම් මෙතන එන්න පුළුවන්. එන්න පුළුවන් වුණාට බඩු තමා ගේන්න බැරිනේ. ඒක තමයි කැම්ප් කරනවා හොඳයි තැන. කැම්ප් කරනවා නම් තැන හොඳයි. ආරක්ෂා. ආරක්ෂාවක් තියෙනවා. ඒ වුණාට මේ බඩුවේ ටෙන්ට් අරන් උස්සන් එන්න අමාරුයි. ඉතින් මෙහෙට එනවනම් මේ පේනවනේ. මෙතන නියමයි. මෙතන නියම පොට්ට කට්ටිය ඇවිල්ලා හදපුවා වෙන්නද නේ අර. ඔව් කැම්ප් කරලා කැම්ප් කරලා තියෙනවා පාටක් නම් පේන්නේ නැහැ. කිනිමැලයක්වත් ගහපු පාටක් පේන්නේ නැහැ. කොහොම තමයි තියෙන්නේ. කොහොම හරි අර කට්ටිය එන්න බෑ කියනකොට ඔන්න අංජනයි මායි ගල මුදුරටම ආවා. ඉතින් මේ හැමෝටම එන්න හම්බෙන්නේ නැති තැන. අර පැත්තට යනකම්ම තියෙනවා පතන. අර එහා පැත්තේ නියමටම පේනවා මේ වෙලාවේ මීදුම් හින්දා පේන්නේ දලපාමුල පටන් ගන්න කන්ද නගින්න. ඔතන ඉඳලා ඔය පේන පාර දිගේ තමයි කන්ද මුදුරට නිකන් ආවේ. අන්න තවත් කට්ටියක් එන උඩට. මේ විශේෂත්වය මොකක්ද මේ යහංගල? මේ යහංගල මේක තමයි පුතා මේ රාවණ රජු සීතා දේවීන් වහන්සේ කියලා හංගගෙන හිටපු ස්ථානයක් මේ යහංගල. මේක ඉස්සෙල් කිව්වේ යහංගල නෙවෙයි. මේකේ නම යහන් ගබඩාව. යහන් කියන්නේ ඇඳ. රත්තරන් ඇඳක් රාවණ රජු සීතා දේවීන් වහන්සේ ඉඳාගත්තු රත්තරන් ඇඳ ගබඩා කරලා තින්නේ මේ ගල ඇතුලේ. ඉස්සෙල් කිව්වේ යහන් ගබඩාව. දැන් අර මිනිස්සු ගල දැකලා තමයි යහන් ගල කියලා නම හදලා තියෙන්නේ. ළඟදී දාපු නම. ළඟදී දාපු. පැරණි නම තමයි ඒකට ඉස්සර හරි හාස්කම් මාසේ පොයි දවසට මේ ගල ඇතුලේ හේවිසි. පන්සල් වල අර ලොකු පොයි දවසට හේවිසියි. ඔව්. අපි මෙතන හිටියොත් මේ ගලේ අර පැත්තේ ආවෙනවා හේවිසි. මේ පැත්තේ අපි හිටියොත් මේ පැත්තේ ආවෙනවා. අපිට ඇහැට පෙනෙන්නේ නැහැ. හේවිසි ආවෙනවා. ඊළඟට ආවේ මේ දැන් ඉස්සර අපේ අත්තලා එහෙම කෑම නැතුව ඇවිල්ලා තින්නේ මේ ගල් වල නිකම් ඇවිදින්න. මේ අර වාගේ ලොකු කැලෑව ඇතුලෙන් යද්දී නාරන් දොඩම් වැටිලා තිනවා බිම. බඩගිනි වෙලාවට. එහෙමද? ඒක කනවා. ගහ කොතනද කියලා හෙව්වට ගහ හොයන්න. ඒවා දෙයියෝ දීපි. ඒ වගේ මේ මං කියන්නේ මෙච්චර කාලයක් යනකොට තවම කිසි කෙනෙක් මේ අගලේ අනතුරක් වෙලා නැහැ. අර මේ ගිය සතියේ කෙනෙක් අතලමං වුණා විතරයි නැත්නම් කිසිම අනතුරක් තුවාලයක් මරණයක් කවම වෙලා නැහැ. මේ අහංගල විතරක් සත්තයි. ඉස්සර මිනිස්සු නම් ওই චිකන් විතරවත් ගෙනත් කෑවේ නැහැ මේ වගේ. දැන් ඒව ගෙනල්ලා කාලේ ආවේ මේ පරිසරය විනාශ වෙන නිසා තමයි අර හේවිසි ක්‍රමී ඒ පොඩ්ඩක් ඒවා දැන් අයින් වෙලා තින්නේ එන්නේ වගේ. අපි නම් ඔය මේ
ගලට නැගිටලා රාත්‍රියේ අත්තක් කරලා අත්තේ ගම ගහ කෙල්ලලා වදිනේ ඔව්. කන්දි බණ්ඩාර දෙයියා. ඔව් ඔව්. මේ අඩවිය කන්දි බණ්ඩාර දෙයියා. ආයේ හරිම සත්. මේ අහංගල උඩ කෑම් කරනවා නම් හොඳ බලන්න රැයට බලන්න තියෙන හොඳ එළිය. දේවතයිලි දිනවනේ. නෑ පාන්දර එකේ ඉඳලා 3 වෙනකම් තියෙනවා එළිය. අපි මේ ගාන එකම වෙලාව කියන්න බෑ අවල් වෙලාව කියලා එකේ ඉඳලා පාන්දර 3 වෙනකල් බලාගෙන ඉන්න ආස දියා. අනිවාර්යෙන් ලොකු ඉල්ලක් එනවා. එවිලා මේ ගලට වැටෙනවා. එක වතාවේ වැටෙන්නේ එක රැයකට එක වතාව. අපි ඉඳලා තියෙනවා බලලා තියෙනවා. වෙලාවක් නෑ. ඔයාලා දැකලා තියෙනවද? රැය එකේ ඉඳලා 3න් ඉස්සර එනවා. ආවල් වෙලාව කියලා හරියටම එකම වෙලාවට හැමදාම ඉන්නේ නෑ. ඒ වෙලාව අතර ওই වෙලාව අතේ එකේ ඉඳලා 3 වෙන අතරට වැටෙනවා අනිවාර්යයෙන්. අපි මෙතන හිටියොත් මෙහෙට වැටෙනවා. අපි මෙහෙ හිටියොත් අහට වැටෙනවා. ඒකෙන් දැකලා තියෙනවද කලින්? දැකලා තියෙනවා. මේ කැම්ප් කරලා තියෙනවා. අපි පෙන්නලා තියෙනවා. ආ. මෙතන ගොඩක් කට්ටිය එන්නේ නැතුව ඇති කැම්ප් කරන්න. එන්න අමාරුයි නෑ, නේ. ඉතින් අපි බඩු ගේන්න ඕනේ. බඩු නැතුව එන්න උනත් කොච්චර අමාරුද? ඔව්. නේ. බඩු ඔක්කොම උස්සන් යනවා කියන්නේ ඉතින්. නමුත් මෙහෙම මේ යහංගල පළවෙනිට ආවිත් මම තමයි මේ ගයිඩ් කරේ පළවෙනිම. ආයෙම මේ මං කරනවා යහංගල කිසිල්පත්දෝරු ගැරන්ටියල නායල හතරක් කරනවා. සුපිරියටම තියෙන්නේ නායල. ඔයාලා එනවනම් ඉන්න දවසක් ඒක දාගන්නකෝ මට. නායල කියන්නේ හොඳම දියල්ල. නායල කොහෙද මේ ළඟ පාතමද? ඕ මීමුරේ පැත්තට තියෙනවා. ආ. මීමුරෙන් එනවනම් ගොඩක් පයින් එන්න ඕනි. මෙහින් යනවනම් එච්චර නෑ. ඒතර කො කේල්පත් දෝරුව තියෙන කොයි පැත්තද? කිසිල්පත්දෝරු තමයි මේ පුතාලා හිටපු කන්දට. ආ ඒකද කේල්පත් දෝරුව? අපි ඒ නැගලා තමයි මෙහාට බැස්සේ. අර පේන උඩ කන්දනේ. උඩ කන්ද. උඩ කරකැවවල කැම් කරලා හිටපු කන්නේ. ඒ මැද්දේ හිටියේ මෙයාලා. තවටත් එහා පැත්තේ තමයි මෙහින් උසම කන්ද තමයි කිසිල්පත්දෝරු කන්ද. ආ. ඒතර කේල්පත් අපි කිසිල්පත්දෝරු කන්ද නැගලා තමයි මෙහාට බැස්සේ. ඒ පැත්තෙම පේනවනේ මීට වඩා උසයිනේ. තියෙනවා. ඔයාලට හොයන්න බෑ පාර. මේ පුතාලා දන්නවා මේ පාර මේ දන්නේ නැති කෙනෙකුට හොයන්න බෑ. ඒක මාද පාරක්. කේල්පත් දෝරුව යන පාරද? නෑ නෑ. කිසිල්පත්දෝරු නගිට අමුතුවෙන් පාරක් තියෙනවා. ආ. කිසිම කෙනෙකුට හොයන්න බෑ. කට්ටිය දන්නේ නැති වෙනම පාරක්. ඔව්. දැන් මෙහි ආංගලට ආවා වගේ පාරවල නෑ. ආහා. හොයාගෙන යන්න ඕන පාර. ඒක බං පාර ඇතුළට ගිහිල්ලා එක තැනකට වැටෙනවා. ආ. වැටුණාට පස්සේ පාරාල් නෑ ආයෙම. ආයෙත්. ආ. තනිකර එකම විදිහට අරහෙටක් තියෙනවා මෙහෙටක් තියෙනවා හැම හැමතැනම තැනම එක එක වගේ. ඒකයි. මේ ඇවිල්ලා මේවා ගයිඩ් කරනවානේ. මේ නම්බරයක් තියෙනවද? තියෙනවා. මොකක්ද නම්බරේ? 071යි ඔව් කාගේ නම? ඕනේ ඔයක තමයි මම ෆෝන් ගෙනාවේ නෑ බෑග් මේ නම් මේක කියන්න පස්සේ කියන්න මේ 071යි ඔව් 33යි 177යි 59යි. හරි මම මම නම නම් ජයරත්න. ජයරත්න නේ ජයරත්න මාමා කියලා තමයි කට්ටිය ඔක්කොම කියන්නේ. යහන්ගල එනවා නම් කේල්පත් දෝරුව යනවා නම් ආයෙ කොහෙද? කිසල්පත්දෝරුව යහංගල ගැරන්ඩියල්ල නායල්ල. ඔව් එනවා නම් මේ මාමත් එක්ක යන්න කරලා ඕලක් දීලා එන්න පුළුවන්. දැන් මේ දවස්වල යනවා හොඳම